උනුසුම්පුවත් ලදසෙනින් කියන අපගේ YouTube චැනලයට බු සාදරයෙන් පිළිගන්නවා මෙන්න තලබුණු තවත් උනුසුම්පුවතක් එක්සත් ජාතීන්ගේ සම්බන්ධන වැඩසටහනේ සහයෙන් පෙට්‍රල් ත්‍රිරෝදරත විදුලි ත්‍රිරෝදරතර බවට පරිවර්තනය කිරීමේ නියම ව්‍යාපෘතිය ආරම්භ කෙරුණා විශබාර අමාත්‍ය බන්දුරු ගුණවර්ධනගේ ප්‍රධානත්වයෙන් එය ඊ දිනේ ආරම්භ කෙරුණේ වෙරහෙර මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තු පරිශ්‍රයේදී ඒ අනුව නියම ව්‍යාපෘතිය යටතේ පෙට්‍රල් ත්‍රිරෝදරත 200ක් විදුලි ත්‍රිරෝදරත බවට පත් කිරීම සිදුවනු ඇත බස්නාහිර පළාත තුල පිටකොටුව සහ මාකුම්රණ ප්‍රදේශවලින් එසඳහා ත්‍රිරෝදරත සියබැකින් තෝරා ගැනීමට නිමිතයි මෙවැනි උනිසම්පුවත් ලදසෙනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය subscribe කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න